අද දවසේ පාඩමේ විශේෂත්වයක් තියෙනවා කියලා ඔයාට බලනකොටම තේරුම් ගන්න පුළුවන්. අද මම ඔයාලට කියලා දෙන්නේ එදිනෙදා කතාබහේදී ඉතාම වැදගත් වෙන sentence pattern එකක්. එහෙම නැත්නම් වාක්‍ය රටාවක් සම්බන්ධව. අද පාඩමට මම සම්බන්ධ කරගන්නවා මගේ නේවාසික පුහුණු කඳවුරට සම්බන්ධ වෙලා ඉන්න දුවලා තුන් දෙනෙක්. This is Chanisha. Hi. And this is Yohani. Hi. And the other one is Satmani. Hi. යම් දෙයකට ඔයා දක්ෂයි. යම් කිසි දෙයකට කෙනෙක් දක්ෂයි කියලා කියන ක්‍රම කිහිපයක් තියෙනවා. ඒ අතරින් good සමග at භාවිතය. Good at අන්න ඒකයි අද දවසේ පාඩම. ඉතින් ඔයා මේ වීඩියෝ නරඹන්නේ මගේ channel එක subscribe කරලා නෙවෙයි නම් subscribe කරලම වැඩි පටන් ගන්න. Okay, let's start the lesson. Good at. මෙන්න මේකයි ඔයා මුලින්ම පාඩම් කරගන්න ඕනේ. මොකද්ද පාඩම් කරන්න ඕනේ? Good at. ඉන් පස්සේ ඔයා කරන්න ඕනේ ක්‍රියාපදයට ing එකතු කර ගැනීම. අන්න ඒකට අපි කියනවා present participle verb එකක් කියලා. නමුත් ඒක නාමපදයක්සේ භාවිතා කරනකොට gerund කියලා කියනවා. ඉතින් මේ ඔක්කොම මතක තියාගන්න අවශ්‍ය නැහැ. අපි වැඩේ තමයි මතක තියාගන්න ඕනේ. එහෙම නැත්නම් මේකෙන් ගන්න ප්‍රයෝජනෙ. ඇය උයන්න දක්ෂයි. අපි මේ වාක්‍ය හදාගන්නේ කොහොමද? She's good at cooking. She's good at මතකනේ ක්‍රියාපදයට ing භාවිතා කිරීම අනිවාර්ය වෙනවා. එහෙමනම් අපි මේ වාක්‍ය නැවත කියමු. She's good at cooking. She's good at cooking. ඇය උයන්න දක්ෂයි. නැවතත් She's good at cooking. She's good at cooking. ඔයා ඉගෙන ගන්න දක්ෂයි. You are good at learning. You are good at learning. අපි එතනදී you are good at learning. ඔයා ඉගෙන ගන්න දක්ෂයි. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න දක්ෂයි. You are good at learning English. You are good at learning English. You are good at learning English. ඔයා ඉංග්‍රීසි කතා කරන්න දක්ෂයි. You are good at speaking English. You are good at speaking English. You are good at speaking English. Kumari aunty උයන්න දක්ෂයි. Kumari auntie is good at cooking. Kumari aunty is good at cooking. මම කන්න දක්ෂයි. I am good at eating. ඇය නටන්න දක්ෂයි. අපි ඒක කොහොමද කියන්නේ? She is good at dancing. She's good at dancing. ඇය නටන්න දක්ෂයි. She's good at dancing. She's good at dancing. ඇය ගායනා කරන්න දක්ෂයි. කොහොමද කියන්නේ? She is good at singing. She's good at singing. ඇය ගීත ගායනා කරන්න දක්ෂයි. She is good at singing songs. She's good at singing songs. ඇය ගීත ගායනා කරන්න දක්ෂයි. මෙන්න මේ විදිහට ඔයා මේ වාක්‍ය රටාව එදිනෙදා කතා බහේදී භාවිතා කරන්න ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේ උදාහරණ වාක්‍ය විතරක් ඉගෙනගෙන හරියන්නේ නැහැ. ඔයාටම කියලා වාක්‍ය ටිකක් හදාගෙන මෙන්න මේ විදිහට පුරුදු පුහුණු වීම කළොත් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් වෙනවාමයි. එතකොට අපිට කියන්න සිද්ධ වෙන්නේ you are good at speaking English කියලා. ඉතින් මෙන්න මේ වාගේ පිරිසක් යොදාගෙන ප්‍රායෝගිකව කරන මේ පාඩම් මාලාවට ඔයාගේ කැමැත්ත අකමැත්ත එහෙම නැත්නම් යෝජනා චෝදනා මේ සියල්ල කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න ඕනේ. ඒ වගේම වීඩියෝට කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මේ මොනවා කළත් මදි. channel එක subscribe කරලා වීඩියෝ share කරන්න. See you next time. Goodbye. Bye. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණක්. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන.
මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳු ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍යය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 01 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.